ඉංග්‍රීසි වල සමහර වචන තියෙනවා බැලූ බැල්මට තේරුම සමානයි. හැබැයි අපි ගැඹුරින් හොයලා බැලුවොත් එහෙම තේරුමේ ලොකු වෙනසක් තියෙනවා. තේරුමේ නෙමෙයි ඇත්තටම භාවිතා කරන ආකාරයේ ලොකු වෙනසක් තියෙනවා. ඉතින් ගොඩක් අය ග්‍රැමර් පාඩම් කරන්න කියලා ඉල්ලීමක් කළා. ඉතින් ග්‍රැමර් පාඩම් වලට ආස අයට අද ටිකක් ගැඹුරින් ග්‍රැමර් පාඩමක් උගන්වන්න යන්නේ. හැබැයි සරල වචන දෙකක් ඉවර වෙනකම් බලන්න. මේක ඔයාගේ ලයිෆ් එකට ගොඩක් වැදගත් වෙයි. ඉතින් ගොඩක් ග්‍රැමර් පොයින්ට්ස් කතා කරනවා මේ වචන දෙක කතා කරද්දී. ඉතින් ඔයාලට මේක ගොඩක් රසවත් වෙයි. මමත් ගොඩක් ආසාවෙන් තමයි මේ පාඩම කරන්නේ. එහෙනම් අපි යමු during was while. during වලයි while වලයි තේරුමේ වෙනස හොයාගන්න. මුලින්ම අපි ගමු during කියන වචනය. during කියන වචනේ ඉංග්‍රීසි meaning එක මුලින්ම බලමු. During is a preposition which is used before an activity to indicate that a parallel action is happening at the same time as that activity. බය වෙන්න එපා මම මේක පැහැදිලි කරලා දෙන්නම් ඉතාමත් සරලව. During කියන්නේ preposition එකක්. preposition එකක් කියලා කියන්නේ නිපාත පදයක්. ඒක තමයි පළවෙනි වෙනස. මේක පාවිච්චි කරන්නේ අපි activity එකක් මොකක් හරි ක්‍රියාකාරකමක් එක තවත් ක්‍රියාකාරකමක් යෙදෙනවා නම් හිතන්න ක්‍රියාකාරකම් දෙකක් තියෙනවා. ඒ දෙකම එක වෙලාවට එක ආසන්න කාලයේ යෙදෙනවා නම් ඒක කියන්න තමයි මේ during පාවිච්චි කරන්නේ. අපි මේ parallel action කියලා කියන්නේ අන්න ඒකට. හරි අපි දැන් බලමු දෙවනි තේරුම. During is followed by a noun which often represent an activity. during plus noun. ඒ වගේම during එක නාම පදයක් පාවිච්චි වෙනවා. during plus noun කියන්නේ අන්න එක. during තියෙනවා නාම පදයක් තියෙනවා. ඒ වගේම during සාමාන්‍යයෙන් ක්‍රියාකාරකමක් තමයි විස්තර කරන්නේ. ඉතින් ඔයා විභාගයට සූදානම් වෙන කෙනෙක් නම් ඔයා හොඳට බලන්න හිස්තැනට පස්සේ තියෙන්නේ නාම පදයක්ද කියලා. අන්න එහෙමනම් ඔයාට පුළුවන් during පාවිච්චි කරනවද නැද්ද කියලා තීරණයක් ගන්න. අපි දැන් බලමු උදාහරණ. මේ උදාහරණ වලින් මම තවදුරටත් පැහැදිලි කරලා දෙන්නම් අර කියපු තේරුම් දෙක කොහොමද ඇත්තටම යෙදිලා තියෙන්නේ කියලා. What did you discuss during dinner? හොඳට බලන්න. මෙතන මේ during කියන පදයට පස්සේ තියෙන්නේ noun එකක්. dinner කියලා කියන්නේ රාත්‍රී ආහාර වේල. ඒක නාම පදයක්. ඉතින් during වලට පස්සේ නාම පදයක් යෙදෙනවා. ඔයා මොනවද රාත්‍රී කෑම වෙලාවේදී කතා කළේ? What did you discuss during dinner? They work during the night and sleep by day. They work during the night. The night කියලා කියන්නේ නාම පදයක්, noun එකක්. ඒගොල්ලෝ වැඩ කරනවා රැට, ඒ වගේම රාත්‍රී කාලයේ අතරතුර, ඒ වගේම නිදා ගන්නවා දවල් කාලයේ. I woke up several times during the night. මම ඇහැරුණා කිහිප වතාවක්. several times කියලා කියන්නේ කිහිප වතාවක් කියන එක during the night. එතනත් night කියන එකත් එක තමයි යෙදිලා තියෙන්නේ. The night කියලා කියන්නේ නාම පදයක්. The program will be shown on television during the weekend. මෙතනත් බලන during එක තියෙන the weekend කියන එක. The weekend කියන්නේ සතියාන්තය. ඒක නාම පදයක් ගණයට තමයි වැටෙන්නේ. The program will be shown. මේ වැඩසටහන විකාශනය වෙනවා ටෙලිවිෂන් එකේ TV එකේ සතියාන්තයේදී. I had a good time during the trip. මං හොඳ කාලයක් ගත කළා. නැත්නම් ගොඩාක් සතුටින් හිටියා කියන එක තමයි මේක කියන්නේ. I had a good time. මං ගොඩාක් සතුටින් හිටියා during the trip. මේ trip එක චාරිකාව අතරතුරේදී. බලන්න මේ හොඳින් හිටිය එකයි during කියන එකයි ඒ වගේම noun කියන එකයි ඔක්කොම තියෙන්නේ එකම වෙලාවේ. මොකද trip එකෙන් තමයි මෙයා සතුටු වුණේ. අර parallel action කියන එක මෙතෙන්ට ගන්න පුළුවන් ඒ විදිහටම. හොඳට මතක තියාගන්න noun එකක් එක තමයි during තියෙන්නේ. දැන් අපි බලමු while. ඇයි while පාවිච්චි කරන්නේ? while වල තේරුම් දෙකක් තියෙනවා. මුලින්ම බලමු එක තේරුමක්. While is a conjunction which is used to refer to a background period of time in which another activity happen. තවත් ක්‍රියාකාරකමක් එක තමයි මේකක් තියෙන්නේ. හැබැයි මෙතන විශේෂයක් තියෙනවා.
බෑග්‍රවුන්් පීරියඩ් එක පසු තලයේ සිද්ධ වනේ මොකක්ද අපි මොකක් හරි කරනකොට ඒකත් එක්ක අවට සිද්ධ වනේ මොකක්ද කියලා තමයි වයිල් වලින් කියන්නේ. ඒ වගේම වයිල් කියන්නේ කන්ජංක්ෂන් එකක්. ඔයාට මතකනේ ඩියුරින් කියන්නේ ප්‍රෙපොසිෂන් එකක්. හැබැයි වයිල් කියන්නේ කන්ජංක්ෂන් එකක්. කන්ජංක්ෂන් එකක් කියලා කියන්නේ සම්බන්ධීකාරක පදයක්. වාක්‍ය දෙකක් එකට සම්බන්ධ කරන්න තමයි කන්ජංක්ෂන් පාවිච්චි කරන්නේ. මම වීඩියෝ එකක් කරලා තියෙනවා සර්ච් කරලා ඒකත් බලන්න. හරි. ඊළඟ තේරුම තමයි while is followed by a clause. මේක තමයි වැදගත්ම දේ. ඔයාට මේ දෙකේ වෙනස හොයාගන්න පුළුවන් මෙන්න මේ දෙකෙන්. while එක තියෙනවා clause එකක්. මොකද්ද මේ clause කියලා කියන්නේ? clause කියලා කියන්නේ වාක්‍ය ඛණ්ඩයක්. while plus subject verb ඒ විදිහට වාක්‍යයක් හැදෙනවා. හොඳට මතක තියාගන්න during එක noun එකක් තිබ්බට while එක තියෙන්නේ වාක්‍ය ඛණ්ඩයක්. ඉතින් අපි බලමු උදාහරණ while තව දුරටත් පැහැදිලි කරගන්නට. They all took notes while the professor gave the lecture. ඕගොල්ලොත් ගුරුවරයා උගන්වනකොට නෝට් ලියාගෙන තියනවාද? මේකෙත් එහෙම කතාවක් තියෙන්නේ. හැමෝම සටහන් ලියාගත්තා. while the professor gave the lecture. හොඳට බලන්න while වලට පස්සේ තියෙන්නේ තනි වචනයක් නෙමෙයි noun එකක් නෙමෙයි සම්පූර්ණ clause එකක් වාක්‍ය ඛණ්ඩයක්. The professor gave the lecture. මහාචාර්යතුමා දේශනය දෙන අතරතුරේදී තමයි හැමෝම සටහන් ලියාගත්තේ. I did it while I was drunk. මං ඒක කළේ මම බීලා ඉන්නකොට. I was drunk කියලා කියන්නේ මම බීලා ඉන්නකොට කියන එක. while I was drunk. හොඳට බලන්න while වලට පස්සේ තියෙන්නේ clause එකක්. I was drunk. I read it while you were drying your hair. මං එක කියෙව්වා. while මොන වෙලාවෙදිද? You were drying your hair. ඔයාගේ කොණ්ඩේ වේලන අතරතුරේදී තමයි මං ඒක කියෙව්වේ. හොඳට බලන්න ඔයා කරන වැඩේට පසුතලයෙන් තමයි ඒ වැඩේ සිද්ධ වෙන්නේ. ඔයාගේ වැඩේට ඩිරෙක්ට් සම්බන්ධයක් නැහැ. ඍජු සම්බන්ධයක් නැහැ. හැබැයි during එකේදී ඍජු සම්බන්ධයක් තියෙනවා. මෙතෙන්දී එහෙම නැහැ. ඒක තමයි දෙවනි මූලික වෙනස. ඉතින් while වලට පස්සේ තියෙන්නේ මෙතනදිත් වාක්‍ය ඛණ්ඩයක්. While I was in Italy, I went to see Krisha. මේක නම් මගේ ජීවිතේට සම්බන්ධ වාක්‍යයක්. ක්‍රිෂා කියන්නේ මගේ හොඳම යාළුවට. එයා ඇත්තටම ඉන්නේ ඉතාලියේ. මම ඒක නිසා තමයි මේ වාක්‍යය එයා වෙනුවෙන් හැදුවේ. එයා අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලාගෙන ඇති. While I was in Italy, මං ඉටලි වල ඉන්න කාලේ I went to see Krisha. මෙතන while කියන එක මුලට පාවිච්චි කරන්න පුළුවන් කිසිම ප්‍රශ්නයක් නැහැ. හැබැයි අර නීතියට පටහැනි වෙන්න බෑ. while එක clause එකක් තියෙන්න ඕනේ. while I was in Italy. මේක noun එකක් නෙමෙයි. මේක clause එකක්. ඉතින් while එක තමයි මේක යෙදිලා තියෙන්නේ. I thought I heard him coming while we were having dinner. මේ වගේ උදාහරණයක් ඔයාලගේ ජීවිතේ තියෙන්න පුළුවන්. ඔයාට එයා ආව වගේ ඇහුණා වෙන්න පුළුවන්. I thought මම හිතුවේ I heard him coming in. මං හිතුවේ ඔහු ආවා වගේ සද්දයක් මට ඇහුණා. In while we were having dinner. අපි රෑ කෑම රාත්‍රී ආහාරය ගන්න අතරතුරේදී. හොඳට බලන්න while වලට පස්සේ තියෙන්නේ noun එකක් නෙමෙයි clause එකක්. We were having dinner. අපි රාත්‍රී ආහාරය ගන්න අතරතුරේදී. හරි guys, ඔයාලා ඉල්ලුව grammar වීඩියෝ එකක් මං අරගෙන ආවා. ඔන්න අනිවාර්යෙන් අද නම් comment කරන්න නැතුව යන්න එපා. මොකද මට ඔයාලගේ අදහස දැනගන්න අත්‍යවශ්‍යයි. ඔයා මොකද මේ grammar පාඩම් ගැන හිතන්නේ? ඔයාලට ඒක තේරුණාද? තවදුරටත් පැහැදිලි වෙන්න ඕනේද? ඔයාගේ අදහස අනිවාර්යයෙන්ම comment කරගෙන යන්න, like එකක් දාගෙන යන්න. ඒ වගේම යාළුවෙක්ටත් බලන්න, share කරන්න. ඔයා මේකෙන් happy වුණා නම්. එහෙනම් අදට ගිහින් එන්න. හැමෝටම good luck. හැමෝටම goodbye.